ආයුබෝවන්. අද ඇවිල්ලා ඉන්නේ සංචාරකයන්ගේ සොඳුරු නවාතනකට කිව්වොත් එහෙම මං නිවැරදි ඇති කියලා මම හිතනවා. මොකද අද ඇවිල්ලා තියෙන්නේ නකල්ස් රක්ෂිතයට. අපි ගිහිල්ලා බලමු කොහෙද යන්නේ කියලා. ඔන්න අපි දැන් ඉන්නේ දූවිලියල්ල ට්‍රේල් එකේ. ඔයාලට පෙන්වන්න අද අපිත් එක්ක කැම්ප් කරන්න යනවා අපේ සුපුරුදු පරිදි ගීත් ඉන්නවා, ඊට පස්සේ ඔසඳ ඉන්නවා. අපි දැන් මේ පැත්තට තමයි යන්න ඕනේ, වල්පල මුල්ලගමට. ඔව්, මෙතන ඉඳන් කිලෝමීටර් සාමාන්‍යයෙන් 3ක් වගේ තියෙනවා. මේ පැත්ත ඔසඳ ගහටද යන්නේ අපි? මානිකර කන්දනේ. අපි දැන් යනවා වල්පල මුල්ල පැත්තට. අපි යන් ඉතින්. තව හයික් එක එහෙමමයි. චුට්ටක් ඔව් චුට්ටක් පරක් වුණා අපිට හයික් එක පටන් ගන්න. අපි දැන් ඉතින් ආපහු ඉස්සරහට සෙට් වෙමු. ජය වේවා. දැන් අපි හයික් එක පටන් අරගෙන එකට පටන් ගත්තේ. දැන් සාමාන්‍යයෙන් විනාඩි 45ක් විතර ඇති. දෙකයි කියන්නේ පැයක් හරියට හයික් එක පටන් අරගෙන තව කිලෝමීටර් 1මාරක් විතර තමයි අපිට වල්පොල මුල්ලගමට යන්න තියෙන්නේ. පොඩ්ඩක් කරුවරත් වැටුණා. මෙහර පොඩ්ඩක් හවසේදී වහිනවා කියලා ඉවරලා අපිට අර පහළ ගමේ කට්ටිය කිව්වා ඊයේත් හොඳටම වැස්සා කියලා. බලාගෙන යන්න මේ දවස්වල වතුර වැඩි කියලා ඉවරලා අපි ඉතින් යනවා. ඉතින් ඉස්සරහට ආයෙ අර මේ කොලාත්තක් කඩලා ඉවර වෙලා ගහකට බාර වුණාකට කියන්න පුළුවන් ගස්වල අතු එහෙම කඩනවා කියලා. නෑ, ඒක මේ ගස්වල අතු කඩුවේ එක හේතුවක් හින්දා. මොකද ඉස්සර කාලේ නම් එන සිරිතක් තමයි මේ. මොකද අර මේ පැත්තේ ඉන්න දෙවි කෙනෙක්ට කොලාත්තක් කඩලිවලා ඒක බාරයක් වෙලා යන එක. අපිත් ඉතින් මන් දැනුවත් මේ පැත්තට ඉන්නේ කන්ද දෙවියෝ. අපිත් ඉතින් කොලාත්තක් කඩලා ඉවර වෙලා පොඩ්ඩක් බාර වුණා. මොකද ඇවිල්ලා නැහනේ ඊට කලින්. අපි නකල්ස් වල එන පළවෙනි හයික් එක. ඒකින්ද ඉතින් අපිත් ඉතින් පොඩ්ඩක් බාර වෙලා කට්ටියව පරිස්සමින් කයි යන්න කියලා ඉවරලා බාරයක් වුණා. එහෙනම් වල්පල මුල්ලගමේදී හම්බෙමු. අපි වල්පල මුල්ල වැවට ආවා. අද වැව නම් හිඳිලා. වැව හිඳිලා කියන්නේ කොච්චර වැස්සද කියන්නේ අපි දන්නේ නැහැ. ඊයේ නම් හොඳටම වැස්ස කියලා ඒවලා කිව්වා. වැව ඉතින් හිඳිලා. අපි දැන් අපේ ගමන තවත් කලවරට එන්න ඉස්සලා යන්න ඕනේ නේද? අපි එහෙනම් යන්න පටන් ගන්නවා. නකල්ස් හයික් එකේ පළවෙනි දවස මේ වල්පල මුල්ලගමට සීමා කරන්න උනා. මොකද අද ගොඩක්
වැස්සා. ගොඩක් වැස්සා කියන්නත් බෑ සාමාන්‍යයෙන් වැස්සා. සාමාන්‍යයෙන් වැස්සා ඒක හින්දා අපි ගියේ නෑ. මොකද පහළ ගමේ කට්ටිය කිව්වා අපි යන රෝඩ් එකත් එක්ක වැස්සොත් එහෙම පොඩ්ඩක් යන්නේක පොඩ්ඩක් අද සීමා කරන්න. මොකද අපිට හයික් එක පටන් ගන්නත් පරක්කු වුණානේ. අපි හයික් එක පටන් ගත්ත එකට විතර. අපි මෙතනට එද්දී එතකොට 3 වගේ වුණා. මෙහාට හොඳටම ටිකක් වැස්සා ඉතින්. ඒකෙන් හින්දා ඉතින් මේ පහළ ගමේ කට්ටිය කියපු ඒවත් එක්ක අපි පොඩ්ඩක් අද යන්නේක සීමා කරා. වල්පල මුල්ල මේ ගමේ මේ ගෙදර අද අපි නයිට් එක ගහලිවලා හෙට උදෙන්ම යන්න කියලා ඉවරලා තමයි බැලුවේ. එහෙම තමයි අද අපේ කතාව වෙන්නේ. දැන් ඉතින් තාම දවල්ට කාලා නැහැ. දැන් වෙලාව ඇති 5ට විතර. අද ඉතින් දැන් ආයේ වැස්ස පායලා තියෙන්නේ. මේ ඒකින්ද ඉතින් අපි කට්ටිය අනිත් අය උයන අනිත් දෙන්න. මම ඉතින් වීඩියෝ සුපුරුදු පරිදි අපේ සූපවේදී මහත්මයා රෑ කෑම පිළියෙල කරලා තියෙනවා. චිකන් තියෙනවා, පරිප්පු තියෙනවා, බිත්තර තියෙනවා, අපහු ලුණු කපලා තියෙනවා. අපි එහෙනම් රෑ කෑම කාලා ඉවර වෙලා හම්බෙමු. කමු එහෙනම්. නකල්ස් ගමනේ පළවෙනි නයිට් එකේ ඉතින් කාලා බීලා ඉවරයි. දැන් අපි නිදිය ගන්න හදන්නේ. එහෙනම් හෙට උදේට සෙට් වෙමු. good night. bye bye. good night. good morning. ඉතින් කොහමද? අද දෙවෙනි දවස් අපි. දැන් තමයි ඉතින් නැගිට්ටේ. තේ එකක් බොනවා. මේ මෙතන තමයි අපි රැ හිටියේ. අර පිටිපස්සෙන් පේන කන්ද නගින්න තමයි අපි යන්නේ. මේ රාමදින ගහ පිටිපස්සෙන් තියෙන්නේ. තව ටිකකින් අපි අපේ හයික් එක පටන් ගන්නවා. හැම තමයි වෙන්නේ. යා කට්ටිය උයනවා. බලන්න. හායි මොකෝ වෙන්නේ? අපි උයනවා. උයනවා. උදේට කන්නේ නූඩල්ස්. ඔව්. කමු.
හරි එහෙනම් අපි පස්සේ සෙට් වෙමු. ජය වේවා. අපි යන්නේ අපේ සංචාරයේ දෙවෙනි දවස ආරම්භන. අපි යමු එහෙනම් ඒ සොඳුරු දියැලි ටික සොයාගෙන. ඉස්සරහදී හමු වෙමු. අපි යන්න ඕනේ ඉතින් අන්න අර ඈතින් චූටියට කඩාගෙන වැටෙන ඒ ලස්සන දියැලි ටිකට. ඊයේ හවස අපි මෙතන එද්දී අපිට දැක්කා මේ වතුර වැඩි වෙනවා. මොකද උඩහට වහිනවානේ. අපි යන්න ඕනේ ඉතින් හවස් වෙන්න කලින් අර ඈත චූටියට ගලාගෙන වැටෙන දියැලි ටික හොයාගෙන. අපි යමු එහෙනම්. ලස්සන ඒ දියැලි ධාරාව හොයාගෙන. එන්න. දැන් ඉන්නේ ඉතින් ලොකු කැලෑවක් මැද්දේ. හැමතැනම මහා රෝස ගස්. බදන්න ගියා හිතන්නවත් බැරි මහ විශාල ගස් තියෙන්නේ. තව පැත්තකින් චූටි කූඹියකින් නම් විශාල සත්තුන්ට යනකම් ලොකු සත්තු. හරිම ලස්සනයි. මේක තමයි ඉතින් මගේ රටේ අපේ රටේ තියෙන ලස්සන. අපි යන්නේ ඉතින් දියැලි ගණනාවක් හොයාගෙන. එකතු වෙලා ඉන්න. කොහොමද කියලා බලලා බලමු. තව ටික දුරක් තියෙනවා. සාමාන්‍යයෙන් දැන් අපි ආවා වගේ තව 3ක් විතර ගිහිල්ලා බලමු. පේනවනේ ඉස්සර වෙලා ඇවිල්ලා තනියම ගිමන් හරිනවා.
කෑ ගහන්න නැතුව අහගෙන ඉන්න. ඇහෙනවද? ඒ සත්තුන්ගේ හඬ. බලන්නකෝ කොච්චර ලස්සන පරිසර කලාපයක්ද. කුරුල්ලන්ගේ කීචි බීචි සද්දෙත් එක්කම හිමින් සීරුවේ මහන්සිය නොබලා අපි යනවා ඒ ලස්සන දියඇලි ටික හොයාගෙන. ඉස්සරලා නම් ගහලා තිබ්බා. යන්න ඕනේ මේ පැත්තට ගියා. බලමු. ගහක මාක් එකක් තියෙනවා. හරි. මම හිතා ගන්න බෑ. මම තීන්ත පාරක් දොහෙද. මේ පැත්තට යන්න වෙන්නේ නැති සමනලට කියලා ඇත්තේ. මේ තියෙන්නේ. හොඳ වෙලාවට දැක්කේ. මෙන්න මෙහෙම රතු පාට, නිල් පාට, කොළ පාට ඔය විදිහට මේ පටි ගැට ගහලා තියෙනවා යන්න ඕන පාරේ. සමහර තැන් වල ගස්වල, ගල්වල ඊතරත් ගහලා තියෙනවා. එන්න ඉතින් ඔයාලත් කොහොමද කියලා ඔයාලා බලන්න. අපි අපහු යමු මේ අනිත් දෙන්න. ගිමන් හරිනවා. පොඩ්ඩක් නැත්තේ ගියා බලන්න. අපි යමු නේද? තැන්නක් කියන්නේ තැන්නක් නෙමෙයි මේ පල්ලමක් තියෙන. යා ලේසි. පාර නම් හැදිලා තියෙනවා. කට්ටිය ගිහිල්ලා. මේ දවස් ටිකේ නම් ආවේ නැහැ කියලා බලලා තමයි මේ කිව්වේ ගමේ කට්ටිය. ඔයාලා මේ ගමන යන්න පාර දන්නේ නැත්තම් ඔයාලට දන්න කෙනෙක් ඕන නම් මේ ගමේ මේ ඉන්න එහෙම කට්ටිය මම එක්කෙනෙක්ගේ නම්බර් එකක් දාලා තියන්න. එයා අපිට සෑහෙන්න උදව් කළා. එයාගේ නම්බර් එක යටින් මම නමත් එක්ක දාලා තියන්න. ඔයාලා යාව කන්ටැක්ට් කරගෙන එන්න ඉතින්. ඇවිල්ලා බලන්න. මොකද ඒ වගේ කෙනෙක් එක්ක ආවම දන්නේ නැති ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. ගස් වැටිලා කඩාගෙන වැටිලා ආයෙත් ඇහෙනවා ඇතින් වතුර සද්දයක්. අපි යා ලස්සන තැනක් වගේ ඉස්සරහට තියෙන්නේ. ඔයාලට පොඩ්ඩක් පෙන්වන්න හිතුණා. බලමු කොහොමද කියලා. මම දන්නේ නැහැ.
ලස්සනයි කියන්නේ ප්‍රපාතයක් වැටෙන්නේ නැතුව මෙන්න මේ අයිනේ පාර දිගේ අපි හිමීට පහළට බහින්න ඕනේ. යමු එහෙනම් පහළට. ඈතින් ආපහු වතුර ගලන සද්දයක් ඇහෙනවා. බලමු. හිමීට සීරුවෙන් හඩිය තියන්න ඕනේ. මොකද මේ දවස්වල හැම හවසට මෙහාට වහිනවා. ඒක හින්දා මේ ගල් පොඩ්ඩක් ලිස්සනවා. හිමීට වහින් පහළට එනවා. මේ රක්ෂිතේ සංචාරය කරන ඔයාලට අන්න ඒ විදිහට රතු පාට පටි කෑලි වලින් ඔයාලා යන මාර්ගය නිවැරදි කියන්න සංඥා සලකුණු යොදලා තියෙනවා. ඒ වගේම ගල්වල ඊතල ගහලා තියෙනවා මේ පාරෙන් යන්න කියලා. ඒවනම් මේ වෙනකොට දියසෙවල බැඳිලා ඉවරලා මැකිලා තියෙන්නේ. අපි දකපු කීපයක් නම් අපි ආපහු සුද්ධ කරලා ඒ මැකිච්ච ඊතලේ මේ සංචාරය කරන තව කට්ටියට පේන විදිහට ඊතලේ හරි ගැස්සුවා. ඔයාලත් ඉතින් එන්න ඇවිල්ලා සංචාරය කරන්න, සුන්දරත්වය විඳින්න, පරිසරයට හානි කරන්නේ නැතුව. හරිම හසීරු ගමනක්. හසීරු තැන්නම් රූපරාමුවට ගෙන්න බැරි වුණා. මොකද සමහර තැන්වල අපේ කට්ටිය බඩ ගාගෙන බැස්සේ. මම හිතන්නේ ඊයේ රෑ අපිට අපි නැවතුණ තැන අපි එතන හිටියා. මේ කැලෑවට අද ඇතුල් වෙද්දී අපි දැක්කා මහ රූස්ස ගස් කඩාගෙන වැටිලා තියෙනවා. අපි යන පාරට මේ පොඩි අතු කෑලිත් කඩාගෙන වැටිලා තියෙනවා. මෙන්න මේ පාරේ අපි යන්න ඕනේ. ඉතින් ක්‍රමයෙන් ඉදිරියට කුමක්දෝ මන් දන්නේ දෙයක් ඊ රාත්‍රියේ සිදු වෙලා තියෙන පාටයි කැලේ ඇතුලේ. සමහර විට කැලේ ඉන්න සතා සිව්පා වගේ කඩ වෙන්නත් පුළුවන් මෙව්වා. ඉතින් අතු කඩලා දාලා ඊයේ කරපු දඟ වැඩ තමයි. අපි යමු පරිසරයට හානි නොකර අපේ සොඳුරු
නවතන සොයාගෙන. මීටර් 200 හරි. ටක් ගාලා. හයි. තව කොච්චර වගේ දුරක් යනවද? ගන්න නෑ හරියට කියන්න. මැප් එක පොඩ්ඩක් බලන්න. තියෙනවා ටිකක් දුර යන්න. අවුලක් නෑ. දැන් මෙතන හම්බුණා කියන්නේ. තව ටික දුරක් වෙන්නේ. ඊළඟට මේ ඔයකින් ගොඩ වෙන්න තියනවා නේද? කුඩෙල්. ළඟ පාත තියෙනවා. අපිට කෙලින් ගියොත් තාම වැද්දගෙන ඔය මේ මෙන්න මේ චුටද? කොරින් උඩද? බාතල ඉඳලා නෑ. මෙතන පොඩ අඩුයි. අපි යන්නේ. අලුත් ටයිම්. වෙලා ගියේ කොහොමද? දුම්බර ඇල්ලට. මොකද්ද මේ ඔයත් තියෙන්නේ? වැද්දගෙනුනේ. මන් ඔෆ් කරන්න. වගේ දුරක් කොහොමත් යන්න තියෙනවා මේ. ඔව්. බලන්නකෝ අපේ ගමනාන්තය වැටිලා තියෙන මාර්ගයේ ලස්සන. මේ වගේ සුන්දර තැන් ඉතින් ඇවිල්ලා ඇස් දෙකෙන්ම විඳ ගන්න ඕනේ. ලංකාවේ විතරයි. ඇවිල්ලා බලන්න කොච්චර ලස්සනද කියලා ඉවල්ලා. මාර්ගය දුෂ්කර වුණාට ඉදිරිය ලස්සනයි. අපි යමු. මේ පේනවා නේද මේ පරිසරයේ ඉන්න තවත් යාළුවෙක්. එයා ගියා. අපි යමු අපේ ගමන. ඒ වගේ ලස්සන සත්තු සතා සිව්පාව තව ගොඩක් ඉන්නවා ඉතින් මේ කැලෑවේ. දැන් නම් අපිට රැහුණ වතුර සද්ද ගොඩක් ළඟින් ඇහෙන්නේ. අපි බලමු. එතනත් කට්ටිය කැම්ප් කරපු පාඩක් තියෙනවා. මේ පේනවනේ කැම්ප් කරපු අයගේ ඉටිකොල වතුර බෝතල් ඔක්කොම පුච්චලා දාලා කුඩු දාලා ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේ දේවල් කරන්න එපා. ඒ ඔයාලා අරයන් මේ තියෙන්නේ ඉතින් අපිට අර ඈතින් ඇහිච්ච වතුර පාරේ සද්දේ තමයි. අපි යක් ළඟට යක්. දැන් ඉතින් මේකෙන් එහා පැත්තට යන්න ඕනේ. අපේ ගමනාන්තයට ලං වෙන්න. පොඩ්ඩක් සමහර තැන් ගැඹුරුයි. ගිහිල්ලා බැලුවා. ගැඹුරු නෑ වගේ තිබ්බට සෑහෙන ගැඹුරුයි. දැන් ඉතින් අපි හොයාගත්තා ගැඹුරු අඩු තැනක්. ඒ වුණාට ෂුවර් නෑනේ. හිමීට යන්න ඕනේ. ගැඹුරු නෑ වගේ තියෙන තැන තමයි සමහර විට ගැඹුරු වෙන්නේ. ඒකින්ද අපි එකොඩ වෙලා හම්බෙමු. එන්න මෙතෙන් තමයි අපි එකොඩ වෙන්න යන්නේ. එන්න බලමු.
අපි කොට වුණා සාමාන්‍යයෙන් කකුලේ මේ දෙන්නේ ඔන්න ඔය හරියට වගේ තමයි වතුර තියන්නේ. ඔන්න මේ හරිය. චුට්ටක් එහාට ගියොත් නම් තියෙන අඩි 6-7ක් වතුර මං හිතන්නේ. මේ හරිය නම් පොඩ්ඩක් ගැඹුරුයි. අඩි මං හිතන විදිහට අඩි 7ක් වගේ ඇති. මේ හරිය නම් ලොකු ගැඹුරක් නැහැ. මෙන්න මේ ගවි මායිම දිගේ පරිස්සමට එන්න පුළුවන්. අන්න අර අතන වතුර වැටෙනවා නේද? ඔන්න ඔතනින් තමයි මේ පාර වැටලා තියෙන්නේ. ඒ වුණාට එතනට වඩා මෙතන ගැඹුර අඩුයි. අර හරිය පොඩ්ඩක් වතුර වැඩි. ඒකින්ද ඉතින් මෙතනින් තමයි ගොඩනේ. දැන් ආපහු සපත්තු දෙක දාගෙන කැලෑව මැද්දෙන් මේ වගේ පිටිපස්සෙන් තියෙන්නේ නකල්ස් වල ලොකුම ගහ. බලමු. මේ තියෙන්නේ මෙන්න මේක තමයි නකල්ස් වල තියෙන ලොකුම ගහ කියලා ඉවල්ලා කියන්නේ. බලන්න උස. ඒ තියෙන්නේ කොහොමද සයිස් එක අවුරුදු 10 ගාණක් මේ පරිසරේ හැදිලා දැන් ඉතින් අද එයා තමයි ඉතින් මේ කැලෑවේ ඉන්න සද්දන්තයා. අපි යමු අපේ ගමන. මිනිස්සුන්ගේ කිසිම සද්දයක් නැතුව අපේ සද්ද විතරයි කැලෑවේ තියෙන්නේ. ඊට අමතරව ඉතින් සත්තුන්ගේ කෑ ගහන සද්ද විතරයි. බලන්නකො තියෙන සුන්දරත්වය. अरे अंदर क्या होता है समझ गया नहीं अल्लाह की नहीं लगा ही हाँ අපි යන් තව ළඟට ඉස්සනවා. චූටි සොඳුරු දියදහරා. දැන් දාගත්ත අපරාධයක් කොස්.
ෆොටෝ එක ගාව කිතුරු ෆොටෝ එක මතක් කරනවා. කොහොම හරි ආවා අපේ ගමනේ එක නිමාවකට. අපි ආවා දුම්බරැල්ල ළඟට. අපි යමු. කොහොමද කියලා ඒවා බලන්න. දැන් ළඟයි. මට ඉස්සරහින් පේනවා ඔයාලට සද්දය ඇහෙනවා ඇති. හෝ ගාලිවැල්ලා. මේ මහා ජල කඳ. බිමට වැටෙන සද්දේ. යමු. ඉස්සරහ යනවා නිසාක්‍යෝ දෙන්න. ක්‍රමයෙන් ආවා ඉතින්. මෙහෙමම කෙලින්ම ගියොත් එහෙම දුම්බරැල්ල. අපි දැන් දුම්බරැල්ලේ තමයි අද නයිට් එක ගත කරන්නේ. අපි දැන් යන්න ඕනේ ඉන්ෆිනිටි ෆූල් එකට. ඔයාලට ඉන්ෆිනිටි ෆූල් එකට මේ හැරෙන තර දැන් මෙතනින් දකුණට හැරෙන්න ඕනේ ඉන්ෆිනිටි ෆූල් එකට. ඉන්ෆිනිටි ෆූල් එකට හැරෙන තැන කහ පාට මෙහෙම මේ රෙදි කැල්ලක් යට ගහලා තියෙනවා. මේ කවර කැල්ලක් ඉරලා ඉවරලා යට ගහලා තියෙන්නේ. එතනින් දකුණට තමයි ඉන්ෆිනිටි ෆූල් එක තියෙන්නේ. මාර්ග සංඥාවක් විදිහට මේ මෙහෙම මාර්ග සංඥාවක් විදිහට නෙමෙයි. මේක ඉතින් මේ පොඩි බාරහාර වෙන ක්‍රමයක් නේ. මේ එහෙම කොලාතු වාගේ කුත් වලට පේන්න තියෙනවා. මේ පාර දිගේ දැන් ඉතින් උඩහට යන්නයි තියෙන්නේ. අපි සෙට් වෙමු උඩහදී. බෑග් ටික දුම්බරින් තියලා අපේ අද ටෙන්ට් එකත් දුම්බරැල්ල ගාවම ගහලා ඉවර වෙලා දැන් ඉතින් යනවා ඉන්ෆිනිටි ෆූල් එක හොයාගෙන. පොඩි හයික් එකක් තියනවා ඉතින් ඉන්ෆිනිටි වලට යන්න දුම්බරේ ඉඳන්. ඉස්සල්ලා නම් අපිට පල්ලම් හම්බුණා. කඳු හම්බුණා, තැන්තලා හම්බුණා. දුම්බරේ ඉඳන් ඉන්ෆිනිටි යනකොට පළවෙනියටම හම්බෙන්නේ කන්දක්. ඒ කන්දත් හිමීට නැගගෙන එක බෑග් එකකට විතරක් බඩු දාගෙන කට්ටියම මාරුවෙන් මාරුවට ඇඳුම් ටික අරගෙන යනවා. දැන් නම් මෙහාට කළුවර වැටිගෙන එන්නේ. ඒ ගමන්ම පොඩි වර්ෂාවකුත් ඇද හැලෙනවා. අපි ඉතින් වර්ෂාව නොතකා හිමින් සීරුවේ උඩහට යනවා. යන් ඉතින් කොහොමද කියලා ඒවා බලන්න. හවස් වෙන්න කලින් එන්න ඕනේ. දැන් වෙලාව මෙහාට 2:45යි දවල්. පේනවනේ
කළුවර වැටීගෙන එන්නේ මෙහාට. පහ වගේ වෙද්දි අපි අපහු එන්නත් ඕනේ. මොකද නැත්තම් පාර හොයාගන්න ටික අමාරු වෙනවා. ඉස්සාද සෙට් එකම හති දාගෙන පොඩ්ඩක් යනවා ඉතින්. ජය වේවා. නාලා ඉන්නේ හොඳටම. හොඳටම නාලා ඉන්නේ. පේනවනේ. කට්ටිය රේන් කෝට් දාගෙන යන්නේ. වර්ෂාව අඩු වෙන වෙලාවේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගන්න හිතුණා. හරිම ලස්සනයි. වර්ෂාවත් සමග මේ දවස්වල නකල්ස් ලස්සන වුණාට හරිම දුෂ්කර ගමන් පරිසරයක් තමයි තියෙන්නේ. මොකද වර්ෂාවත් එක්ක පොඩි දියැලි හැදිලා ඒවත් ක්‍රමයෙන් ඒ වෙලිනුත් බේරිලා ඊට පස්සේ ඇදහැරන දාරානිපාත වර්ෂාවෙනුත් බේරිලා තමයි ඉතින් සුන්දරත්වය විඳින්න එන්න වෙලා තියෙන්නේ. මේ පේනවනේ පාසි බැඳිලා. වතුර වල ශබ්දයත් එක්ක ඔයාලට ඇහෙනවද දන්නේ නැහැ මම කතා කරන එක. අසෙන් මුල්ලෙන් තමයි රිංගල යන්න ඕනේ. පාරක් නෑ යන්න. අපි පොඩ්ඩක් යමු ඉස්සරහට. කොහොමද කියලා ඒවා ලබන්නේ. ගල්වල පාසි. අපේ කුක් කිව්වද මේ පේනවනේ ලී පූඩල් අපි එනම් කාලා හම්බෙමු. හලෝ දැන් ඉතින් රැට කෑවා. ඔයාලට ඉතින් වීඩියෝ ගන්න පොඩ්ඩක් අද අමාරුයි. මොකද හොඳට වහිනවා තවම. එළියෙන් නම් ඔයාලට ඇහෙන වහින සද්දෙන්නේ දියැලේ සද්දේ. අපි දියැල සරහටම අපේ ටෙන්ට් එක ගහලා තිබුණේ. I think දැන් නින්දට යන්නේ. ඔක්කොට රෑ වෙලා නැති වුණා. කැලෑවට අඩුවර වැටලා තියෙන්නේ. කරන්න දෙයක්වත් නැහැ. අපි ඉතින් අද ඉදිය ගන්න යන්නේ. එහෙනම් good night හැමෝටම. ජය වේවා. Good morning. ඉතින් කොහොමද? අද ඉන්නේ කොහෙද කියලා ලෙවල්ලා ඔයාලා ඉතින් දන්නවනේ. හරිම සුන්දර තැනක තමයි අපි හිටියේ. අපි බලමුද උදේට කොහොමද මෙහෙ කියලා. මේ තියෙන්නේ
ඊයේ රෑ නම් මෙයාගේ වැටෙන වතුර ප්‍රමාණය ගොඩක් වැඩි වුණා. මේ ගල් උඩින් වතුර ගොඩාක් ගලාගෙන තමයි මෙයා පහළට ගලාගෙන ගියේ. ඉතින් කොහොමද? good morning. good morning. අපි ඉතින් අද පොඩ්ඩක් ඊයේ රෑ ඉඳන් එළි වෙනකම්ම වැස්ස හින්දා දැනුත් මේ පොඩි වැස්සක් ගියා. අපි ඉතින් අද ගෙදර යන්න කියලා වලා තමයි හදන්නේ. හම්බෙමු. එහෙනම් මගේ ජය වේවා. ඉතින් ඒ සොඳුරු දියැලට සමු දීලා අපි ඉතින් අද ආපහු නිවස කරා හිමීට පිය නගනවා. තවත් ලස්සන තැන් ගොඩක් අපිට යන මාර්ගය අතරතුරේදී හමු වුණොත් ඔයාලට ඒවල ලස්සන අරගෙන එන්න. එහෙනම් ඉතින් අපි හිමීට නිවස කරා යනවා. අපි ගමන පටන් ගත්තේ මේ ගම්පහින් මම නයිට් මේල් එකේ අපි මෝරට ගියා. මෝරට ගිහිල්ලා තමයි මේ මාතරේ ට්‍රේන් එකක් ගත්තේ. උදේ 4:55 නේ. ඔව් ඒ කියන්නේ නයිට් මේල් එකේ ගියා. නයිට් මේල් එකේ ගිහිල්ලා ඉවරලා අපි නුවරට ගියා නේ. නෑ සෝරි පේරාදෙනිය. පේරාදෙනින් බැහැලා නුවරට ට්‍රේන් එක ආයි ගියා. අපි නුවරට ට්‍රේන් එකේ ගියා. එතනින් ඊට පස්සේ ආපහු අපි ගියේ කොහාටද? නුවරේ මාතරේ. මාතරේ. උදේ 4:55 ට්‍රේන් එක චුට්ටක් පරාක් වුණා. 4යි ඔව් පහමාර වගේ වුණා නේ. ඊට අපි ගියා 6:00 විතර වගේ යනකොට ගියා. 6:00 වගේ වෙනකොට ගියා. ඊට පස්සේ එතනින් අපි ගත්තා මොකද බස් මාතලේ ඉලක්කු බස් එකේ 7:55ට තිබ්බේ. ටිකට් ප්‍රයිස් 185ක් වගේ තමයි මට මතක විදිහට 185ක් වගේ තමයි. රත්ින්ද හන්දියෙන් තමයි බහින්න ඕනේ. රත්ින්ද හන්දියෙන් බැහැලි වෙලා එතන නම් ගම් 3ක් තියනවා නේද? හයිකේ පටන් ගන්න තැනට කිලෝමීටර් 5ක් විතර වගේ යනවා. අපි එතනින් කන්ටැක්ට් නම්බර් එකක් දාන්නම් කන්ටැක්ට් කරගන්න 3 wheeler කරනවා හරි. එහෙනම් දාමු. අපි ගියපු එකේ තියෙන අපි එතන ඉඳන් ට්‍රේවිල් එකක තමයි ගියේ. ඒ ට්‍රේවිල් එකේ නම්බර් එක දෙනවා අපි දාගන්න. ඔයාලට ඒ කියන්නේ ගයිඩ් කෙනෙක් ඕන නම් ඒ අපි ගියපු වාහනේ ඒ අයියා ගයිඩ් කෙනෙක්. එයාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට හයික් එකට ඒ කියන්නේ කැම බීම ඕන නම් එයාගේ කැම බීම උනත් ගන්න පුළුවන්. තව ආපහු කියනවා මේ මොකද ගමේ නම මොකද? ඒ කියන්නේ හදපු ගයක් කියනවා මැටි. ඔව් මැටි වලින් හදපු ඒ ගයක් කියනවා. එතකොට අපිට ඕන නම් ඒ ගෙදර නවතින්න පුළුවන්. නැවතිලා ඉවර වෙලා උදේට හයික් එක පටන් ගන්න පුළුවන්. අපි ඒ ගෙදරත් කන්ටැක්ට් නම්බර් එක දාන්නම් මේ දැන් ගන්න අනිවාර්යෙන් මේ ලස්සන view එකක් තියෙනවා. ඔව් ලස්සන view එකක් තියෙනවා. ඊළඟ තමයි ඒක බලන්න ඕනේ. මේ අපි ඒ ගෙදර කන්ටැක්ට් නම්බර් එකක් දාන්නම්. එතකොට ඔයාලට ඕන නම් ඒක කන්ටැක්ට් කරගෙන ඒ අවශ්‍ය මුදල් ගෙවලා ඉවරලා නවතින්න පුළුවන් ඔයාලට. ඉතින් මම ඉන්නේ කියන්න දෙන්නේ. හරි එහෙනම්. දැන් ඉතින් ඊළඟ බ්ලොග් එකෙන් හම්බෙමු. ජය වේවා.